මම දාපු වීඩියෝ එකකට ලස්සන කමෙන්ට් එකක් දාලා තිබ්බ ළමයි. මම ඕක සේව් කරන් තියාගෙන හිටියා මේ ඇවිල්ලා කියවන්න. ඔන්න බලන්න ඒකේ වචන ටික. ගොඩක් තැන් තිබුණා ගතින් හිටගෙන වුණත් හිතින් කඩා වැටුණු. ගොඩක් දවස් තිබුණා ලෝකෙට පේන්න හිනා වුණාට රෑට කොට්ට උර බදන් තෙමපු. ගොඩක් තප්පර ගෙවුන සාමාන්‍ය විදිහට පිටට පෙනුනත් ඇතුළතින් ප්ලෑන් 1000ක් ගහපු. නොදැනීම දවස ආවා නාදුනන ගානට උන්නු හොඳට දන්න උනුත් මුකුත් නොදන්න ගානට කතා කරපු. ඒ කියන්නේ අන්තිම වචන ටික. දවසක් ඇවිල්ලා තියෙනවලු මේ හොඳට දන්න මෙලෝ උදව්වක් නොකරපු නොදන්න ගානට හිටපු මිනිස්සුත් මුකුත් උනේ නෑ වගේ හිනා වෙලා කතා කරන්න ආපු. අන්න ඒ දවස එනකන් තමයි ඔයා ඉවසීමෙන් හැමදේම තේරුම් අරගෙන ජීවත් වෙන්න ඕනේ.